අයිබෝවන් Motherboard tissue channel එකත් එක්ක තුන ඔයාලා අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම සූදානම් වෙන්නේ වෙනස්ම segment එකක් ඔයාලට අරන් එන්න. ඉතින් මෙච්චර කාලයක් මගේ channel එකෙන් මැහුම් ගෙතුම් අත්කම් නිර්මාණ cooking videos ඒ වගේම cake videos ගොඩක් ඔයාලට අරගෙන ආවා. ඉතින් මම හිතුවා ඊට අමතරව බෑග් නිර්මාණකරණය පිළිබඳව පුළුල්ලු දැනුමක් ඔබට ලබා දෙන්න ඕනි කියලා. ඉතින් ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි ලස්සනට ඇඳුමක් මහගත්තට ඒකට ගැලපෙන බෑග් එකක් තෝරගන්න ගියාම ගොඩක් අපහසුතාවයට පත් වෙනවා. ඉතින් ඒ නිසා මම හිතුවා ඔයාගේ ඇඳුමටම ගැලපෙන්න ඇඳුම මහන්න රෙදි ගනිද්දිම බෑග් එකටත් ලස්සනට රෙද්දක් අරගෙන කොහොමද බෑග් එකක් ලස්සනට හදාගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න ඕනි කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී මම සූදානම් වෙන්නේ ඔයාලට බෑග් නිර්මාණකරණයට අදාළ වෙන උපකරණ මොනවද, ඒ වගේම රෙදි වර්ග මොනවද, ඒ වගේම ඇසසරිස් වර්ග මොනවද කියලා දැනුමක් ලබා දෙන්න. ඉතින් ඔයාලට මේක ඔයාට මහ ගන්නවට අමතරව ස්වයං රැකියාවක් විදියට කරනවා නම් ඒ වගේදී අපි කරගන්න ඕන දේවල් මොනවද කියලා මේ වීඩියෝ එකේදී මම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න මාව subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් notification එක ගෙන්න ගන්න bell icon එකත් click කරන්න. හරි එහෙනම් දැන් අපි බලමු මොනවද ඕන කරන දේවල් කියලා එකින් එක සාකච්ඡා කරමු. මෙච්චර ගොඩක් බඩු තිබුණාට ඔයා බය වෙන්න එපා. මේ හැමදේම අපිට අවශ්‍ය වෙන්නේ එක බෑග් එකක් කරගන්න. ඉතින් මේ දේවල් ඔක්කොම මම මේ විදිහට තියාගත්තේ ඔයාට අවශ්‍ය කරන දේවල් මොනවද කියලා එකින් එක පැහැදිලි කරලා දෙන්න ඕන නිසා. ඉතින් එහෙනම් බලමු එකින් එක මොනවද මේ දේවල් කියලා. ඉතින් බෑග් එකක් නිර්මාණය කරගනිද්දී බෑග් එකේ ප්‍රධාන මමුද්‍රව්‍ය වලට පත් වෙන්නේ බෑග් එකේ රෙද්ද. ඉතින් බෑග් එකේ රෙද්ද තෝරා ගනිද්දී ඔයාට පුළුවන් ගොඩක් රෙදි වර්ග තියෙනවා. ඔයා කැමති රෙද්දක් තෝරගන්න. ඉතින් ඔයාට ගෙදර තියෙන හෑන්ඩ්ලූම් වගේ රෙද්දක් පාවිච්චි කළුණත් මේක මහ ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට ඕනම රෙද්දක් මේ සඳහා පාවිච්චි කරන්න පුළුවන්. මල් පීස් වගේ ගොඩාක්ම ඝනකමින් අඩු රෙද්දක් හැරෙන්න ටිකක් ඝනකම තියෙන ඕනම රෙද්දක් බෑග් එකක් බවට පත් කරගන්න පුළුවන්. හැබැයි මේ වගේ රෙදි පාවිච්චි කරද්දී ඔයාට සිද්ධ වෙනවා බෑග් එකේ ඇතුලේ ඝනකම පවත්වාගෙන යන්න එක එක දේවල් පාවිච්චි කරන්න. ඉතින් ඒවා පස්සේදී බලමු. දැන් මුලින්ම බලමු බෑග් රෙදි වර්ග මොනවද කියලා. ඉතින් මේ තියෙන්නේ හෑන්ඩ්ලූම් රෙද්ද. මේක ගොඩාක් දෙනෙකුට හොයාගන්න පුළුවන්. ඕනම රෙදි ෂොප් එකකින් මිලදී ගන්න පුළුවන් රෙද්දක් නිසා මම හිතුවා මුලින් මේ ගැන කියලා දෙන්න ඕනි කියලා. හෑන්ඩ්ලූම් කියන්නේ ලංකාවේ නිෂ්පාදනය කරන රෙදි වර්ගයක්. ඉතින් හෑන්ඩ්ලූම් රෙද්ද පාවිච්චි කළා ඔයාට පුළුවන් ලස්සන බෑග් නිර්මාණය කරගන්න. ඉතින් ඒ වගේම තමයි මේ තියෙන්නේ ලෙදර් රෙද්ද. ඉතින් මේක ඔයාලා දන්නවා සෝෆා කවර් වලට ඒ වගේම වාහනවල කුෂන් කවර් වලට ඒ වගේ ගොඩක් දේවල් වලට අපි ලෙදර් රෙද්ද පාවිච්චි කරනවා. ඒ වගේම ඔයාලට මේ පේන මේ බෑග් එක කරගෙන තියෙන්නේ ලෙදර් රෙද්ද පාවිච්චි කරලා. ඉතින් ලෙදර් බෑග් කියන්නේ ගොඩාක්ම මිල අධික ඒ වගේම හැමෝම ප්‍රිය කරන බෑග් වර්ගයක්. ඉතින් අපි ඉදිරි පාඩම් වලදී බලමු කොහොමද ලෙදර් බෑග් එකක් ලැසියෙම කරගන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි ලෙදර් වගේම කට්ටිය රැවටෙන රෙදි වර්ගයක් තමයි මේ තියෙන්නේ. මේක ලෙදර් එක වගේම සමාන පෙනුමක් තිබුණාට මේ බෑග් රෙද්ද ලෙදර් රෙද්දක් නෙමෙයි. මේකට අපි කියන්නේ රෙක්සින් කියලා. ඔයාලට සමීපව බැලුවොත් පෙනේවි මේ විදියට රෙක්සින් රෙද්දේ මේ විදිහට අපිට අහු වෙන පැචස් වගේ දකින්න තියෙනවා. ඉතින් ලෙදර් රෙද්දේ ඒ වගේ දකින්න නැහැ. ගොඩක් දුරට රෙක්සින් වර්ග පාවිච්චි කරනවා. 3 wheel වලට ඒ වගේම අපිට පර්ස් නිර්මාණය කරගන්න ඒ වගේම බෑග් නිර්මාණය කරන්නත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ තියෙන්නේ වෑන්ස් කියන රෙද්ද. ඉතින් මේක මේ වෑන්ස් රෙද්ද බාබාලගේ ස්කූල් බෑග් මහ ගන්න ඒ වගේම සයිඩ් බෑග්ස් මහ ගන්න වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. මේක ටිකක් රෆ් රෙද්දක්, අතර සිනිඳු රෙද්දක් නෙවෙයි. ඒ වුණාට ගොඩක් කල් පැවැත්මෙන් යුතු රෙද්දක් තමයි මේක. ගොඩක් බර උසලගෙන යන්න පුළුවන් විදිහේ බෑග් නිර්මාණය කරගන්න පුළුවන් රෙද්දක් තමයි වෑන්ස් රෙද්ද කියන්නේ. ඉතින් ඒකෙම තවත් අපිට පුළුවන් මේ වගේ ප්ලේන්ස් රෙදි වලට අමතරව මේ වගේ ලස්සන ඩිසයින් තියෙන බබාලා ප්‍රිය කරන ලස්සන රෙදි තෝරගන්න වෙළඳපොලේ ඔයාට පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක තෝරගනිද්දී ඔයා මේ මෙතෙන්දී මම කතා කරන්න ස්කූල් බෑග් වලට දාන පටි සම්බන්ධයෙන්. ඉතින් මේ පටියත් ඔයා මේ බෑග් එකටම ගැලපෙන්න මේ බෑග් පටි තෝරගන්න ඕනේ. මේ විදියට ස්කූල් බෑග් වලට දාන නර්සරි බබාලගේ බෑග් වලට දාන පටි වෙළඳපොලේ මිලදී ගන්න තියෙනවා. ඔයා අනිවාර්යයෙන්ම බෑග් එකක රෙද්දක් තෝරගනිද්දී ඒකට මැච් වෙන විදියට මේ විදිහට පටි තෝරගන්න. නර්සරි බබෙකුට නම් මේ වගේ ටිකක් මහත අඩු පටි තෝරගන්න පුළුවන්. ඒ වගේම ලොකු බෑග් එකක් කරනවා නම් ඔයාට මේ වගේ ඕනම කලර් එකකින් මිලදී ගන්න තියෙනවා. මේ වගේ පටි තෝරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයාට පුළුවන් මීටර ගණන් වලින් මැනලා
ස්වයං රැකියාවක් වගේ කරන කෙනෙකුට ඉතාමත් ලාභදායී විදියට මේ බෑග්ස් පටි මිලදී ගන්න. ඉතින් ඒ වගේම මේ තියෙන ටිකක් පොලිඑස්ටර් ගතියෙන් තියෙන රෙද්දක්. මේකත් වෑන්ස් ෆැබ්‍රික් එකක්ම තමයි. ඉතින් මේක සාමාන්‍යයෙන් මේ කලින් මම පෙන්නපු ෆැබ්‍රික් එක වගේ නෙමෙයි. පොඩක් මේ විදිහට අතර සිනිඳු බවෙන් යුක්ත ෆැබ්‍රික් එකක්. මේක ටිකක් ක්‍රාෆ්ට් එකක්. මේකත් අපිට පුළුවන් බබාලගේ ස්කූල් බෑග්, ඒ වගේම නර්සරි බෑග්, ඒ වගේ බෑග් මහගන්න. ඒ වගේම සයිඩ් බෑග් වලටත් මේ බෑග් රෙද්ද පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තවත් ජනප්‍රියම ෆැබ්‍රික් වර්ගයක් තමයි ඔක්ස්ෆර්ඩ් රෙදි සහ කැන්වස් රෙදි කියන්නේ. ඉතින් ඔක්ස්ෆර්ඩ් රෙද්ද ඔයාලා දන්නවා අර ආමි බෑග්ස් වල අර ආමි ලෝගෝ තියෙන බෑග් එකේ තියෙනවා. ඒ ඔක්ස්ෆර්ඩ් රෙද්දෙන් තමයි මේ බෑග් එක මහගෙන තියෙන්නේ. ඉතින් ඔක්ස්ෆර්ඩ් රෙද්ද ටිකක් ගොඩක් ඝනකමින් යුක්ත රෙද්දක්. ඒ වගේ ගොඩක් බර ගෙනියන්න පුළුවන් රෙද්දක් තමයි ඔක්ස්ෆර්ඩ් රෙද්ද කියන්නේ. ඉතින් මෙතන මම මේ විදිහට ඩිසයින් එකක් තියෙන රෙද්දක් තමයි අද මගේ ගාව තියෙන ඔක්ස්ෆර්ඩ් රෙද්ද විදිහට ටිකක් ක්‍රාෆ්ට් බවෙන් යුක්ත වෙනවා. ඉතින් ඒකේ අපිට පුළුවන් එක එක ඩිසයින් තියෙනවා. ලේඩිස් ඩිසයින්, ඒ වගේම මෙන්ස් ඩිසයින්, ඒ වගේම තනි පාට වර්ණයන් ගෙනුත් මේ බෑග් රෙද්ද මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ තියෙන්නේ කැන්වස් රෙද්ද. ඉතින් කැන්වස් රෙද්දත් අපිට හෑන්ඩ් බෑග් කරගන්න, ඒ වගේම ඔයාට කැමති ඕනම ඩිසයින් එකේ බෑග් එකක් කරගන්න කැන්වස් රෙද්දත් පාවිච්චි කරන්න පුළුවන්. කැන්වස් රෙද්ද ටිකක් මේ විදිහට අල්ලලා බැලුවම ගොඩාක් ඔක්ස්ෆර්ඩ් රෙද්ද තරම් ඔයාට මේ විදිහට රෆ්ට් බවක් දැනෙන්නේ නැහැ. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට නම් කියලා වෙළඳපොලෙන් මිලදී ගන්න. ඒ වගේම තමයි ඔයාට තවත් කියන්න පුළුවන් හෑන්ඩ් බෑග් එකක් කරගනිද්දී ඔයා අනිවාර්යයෙන්ම බෑග් එක මිලදී ගනිද්දී බෑග් රෙද්දෙන්ම හැන්ඩල් එක දාගන්නේ නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම මේ විදිහට වෙළඳපොලේ ඔයාට ගන්න තියෙනවා ලස්සන පාට හැන්ඩල්ස් ගන්න තියෙනවා. මේ විදිහට හැන්ඩල්ස් මිලදී ගන්න පුළුවන්. ඔයාගේ බෑග් එකේ වර්ණයට ගැලපෙන මිලදී ගන්න මේ විදිහට ලස්සනට මේ විදිහට කවර් එකක් දාලා තියෙනවා. ඒක බෑග් එක මහලා ඉවර වෙනකම්ම ගලවන්න එපා. වෙළඳපළට යවද්දිත් ඔයා මේ කවර් එක තියෙද්දිම තමයි වෙළඳපළට යවන්න ඕනේ. ඉතින් ඒ වගේම ඒ විදිහට විතරක් නෙමෙයි තව මේ වගේ ලස්සන ඩිසයින් තියෙනවා. ගොඩක් ලස්සන ඒවා ඔයාලට පුළුවන් තෝරගන්න. ඉතින් මුලින් ඔයා කරනව නම් මේ විදිහට මේ වගේ වැඩිපුර වියදම් කරන්න යන්න ඕනේ. මේ වගේ බෑග් රෙද්දෙම මහ ගන්න පුළුවන්. ඉදිරියේදී බලමු කොහොමද ඒව කරගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. ඉතින් දැන් අපි බලමු අපේ බෑග් එක ශක්තිමත් බව කරගන්න මොනවද යොදාගන්න ඉන්ටර්ෆේසින් කියලා. ඉතින් ඉන්ටර්ෆේසින් වර්ගත් ගොඩක් තියෙනවා. මේ විදිහට මේ තියෙන්නේ ඊවා ෂීට් එක. ඉතින් මේක ටිකක් මිල වැඩි. ඒ වුණාට මේක තියාගත්තම මේක ඇතුළට දාගත්තම බෑග් එක ගොඩක් ශක්තිමත් බවක් ලැබෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා රෙදි පාවිච්චි කරනවා නම් හෑන්ඩ්ලූම් වගේ රෙද්දක් පාවිච්චි කරනවා නම් අනිවාර්යයෙන්ම ඊවා ෂීට් යොදාගන්න. ඒ වගේම අපි බෑග් එකක අඩියට මේ විදිහට අඩියට දාගන්නේ ඊවා ෂීට් එක. ඊවා ෂීට් එක දාගෙන තමයි බෑග් එකේ අඩිය ශක්තිමත් කරගන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මේ විදිහට පේපර් ස්ට්‍රිප් පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට එක පැත්තක් අලවන්න තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට පේපර් ස්ට්‍රිප් තියාගෙන අලවගෙන ඔයාලට පුළුවන් බෑග් එක මහගන්න. ඒ විදිහට මේ විදිහට පේපර් ස්ට්‍රිප් තියෙනවා. එක එක ඝනකමින් යුක්ත ඒවා ඔයාලට තෝරගන්න. ඔයා තෝරගන්න රෙද්ද අනුව ඔයා මේ විදිහට ස්ට්‍රිප් තෝරගන්න ඕනේ. ඉතින් ඊළඟට කතා කරමු බෑග් එකේ ලයිනින් එක පිළිබඳව. ඉතින් බෑග් එකේ ලයිනින් එකට ඔයාලට පුළුවන් මේ විදියට තියෙනවා ටැපෙටා. ටැපෙටා කියන ෆැබ්‍රික් එක මේ විදියට ඕනම කලර් එකකින් මිලදී ගන්න තියෙනවා. ඉතින් මගේ ළඟ අද තියෙන්නේ මේ විදියට කළු පාට වර්ණය. ඉතින් ටැපෙටා රෙද්ද ටිකක් මිල වැඩි. ඉතින් ස්වයං රැකියාවක් විදියට ඔයා බෑග් කරනවා නම් ඔයාට පුළුවන් මේ විදියට කැම්බ්‍රෙල්ලා කියන රෙද්ද පාවිච්චි කරන්න. ඉතින් ඔයා වෙළඳපොලේ මාකට් ගෙනියද්දී ඔයාලට පේනවා රුපියල් 50ක් වගේ මුදලකට මාකට් බෑග් එකක් මාකට් එකෙන් මිලදී ගන්න පුළුවන්. අන්නේ ඒ බෑග් එක මහලා තියෙන්නේ shopping බෑග් එක මහලා තියෙන්නේ මෙන්න මේ කැම්බ්‍රෙල්ලා කියන රෙදි වර්ගෙන්. ඉතින් ඒකෙත් විවිධ වර්ණයන් මේ විදියට එක වර්ණයන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට අපි ඉදිරියේදී බලමු කොහොමද shopping බෑග් එකක් ලේසියෙන්ම ගෙදරදී මහගන්නේ කියලා. ඉතින් ඒ වගේම මේ තියෙන්නේ පැඩින්. මේ තියෙන්නේ පැඩින් ෂීට් එක. පැඩින් ෂීට් එකෙත් එක ඝනකම් තියෙනවා. මිලිමීටර් 5 ඒ විදියට සෙන්ටිමීටර ඒ විදියට ඔයාලට එක ඝනකමෙන් පැඩින් ෂීට් වෙළඳපොලෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ පැඩින් ෂීට් එකත් පාවිච්චි කරන්නේ අපි පාවිච්චි කරන රෙද්ද අනුව තමයි තෝරගන්න ඕනේ. අපි බෑග් එකේ ඝනකම පවත්වා ගන්න තමයි පැඩින් එක පාවිච්චි කරන්නේ. මේ විදියට ඔයාලට බෑග් එකක් අල්ලලා බැලුවම මේ විදියට කුෂන් ගතියට දැනෙන්නේ මේ වගේ පැඩින් පාවිච්චි කරාම. ඉතින් අපි දැන් බලමු බෑග් එකේ ෂිපර් එක කොහොමද තෝරාගන්නේ කියලා. ඉතින් මේ විදියට ඔයාලට පුළුවන්
මේ විදිහට තියෙනවා ඕනම කලර් එකකින් මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි ඇඳුමක් මහද්දි නම් සිපර් එකක් මිලදී ගන්නකොට ඔයාට පුළුවන් ඉන්විසිබල් ශිපර්, ඒ වගේම නෝමල් ශිපර් එක සාමාන්‍ය විදියට සාමාන්‍යයෙන් අඟල් 8, අඟල් 10 ඒ වගේ ඔයාට ඕනම සයිස් එකකින් මිලදී ගන්න පුළුවන්. ඉතින් හැබැයි බෑග් එකක් නිර්මාණය කරනකොට අපිට කියන්න බෑ මුලින් මොනතරම් දිග ප්‍රමාණයකට සිපර් එක දාගන්නවද කියලා. අන්නේ හේතුව නිසා සහ ස්වයං රැකියාවක් විදියට ඔයා මේක කරනවා නම් මේක නිකන් අර විදියට ගන්න ගියාම ගොඩක් මිල වැඩි නිසා අපිට පුළුවන් මේ විදියට මීටර ගණන් වලින් මැනලා සිපර් ඔයාගේ බෑග් එකේ වර්ණයට ගැලපෙන්න ලස්සනට තෝරගන්න. ඉතින් මේ සිපර් තෝරගනිද්දිත් ඔයාලට නම්බර්ස් වලින් මිලදී ගන්න පුළුවන්. මේ විදිහට නම්බර් 5 ඒ වගේ නම්බර්ස් වලින් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයා ඒක මිලදී ගන්න අංකයෙන්ම තමයි මේ විදිහට සිපර් හෙඩ් එක තෝරගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේ විදිහට normal සිපර් හෙඩ් එක තෝරගන්න. ඉතින් බෑග් එකක ඇතුළට දාන සිපර් එකට මේ විදිහට normal සිපර් හෙඩ් එක තෝරගත්තත් ඔයා ලස්සන කරගන්න පුළුවන් වෙන්න බෑග් එකේ එළියට දාන සිපර් මේ වගේ ලස්සන ඒවා තෝරගන්න. එතකොට බෑග් එකේ තියෙන වටිනාකම වැඩි වෙනවා. මේ විදිහට එක එක හැඩයන්ගෙන් අපිට මිලදී ගන්න තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ තියෙන හැංගර්. මේ විදිහට හැංගර් තියෙනවා. ඔයා දන්නවා මේ විදිහට අපිට පුළුවන් බෑග් එකට මෙන්න මේ තියෙන මේ විදිහට හැංගර් එකක් දාගෙන තමයි බෑග් එකේ මෙතන බෙල්ට් එක සම්බන්ධ කරගෙන තියෙන්නේ. ඒ විදිහට දාගන්න හැංගර්. ඒ වගේම පවුච් එකක් අපේ බෑග් එකට සම්බන්ධ කරගන්න මේ වගේ හැංගර්ස් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඊළඟට බෑග් එකේ ඇඩ්ජස්ට්මන්ට් මේවට කියන්නේ අපි ඇඩ්ජස්ට්මන්ට් කියලා. බෑග් එකේ මේ විදිහට දිග මේ විදිහට අපි බෑග් එක ගත්තොත් බෑග් එකේ පටිය දිග අඩු වැඩි කරගන්න අවශ්‍ය වෙන ඇඩ්ජස්ට්මන්ට් තියෙනවා මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒකත් මේ විදිහට එක එක සයිසස් වලින් ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඔයාගේ බෑග් එකේ බෙල්ට් එකට ගැලපෙන විදිහට බබාලාගේ බෑග් එකකට වගේ නම් මේ වගේ පුංචි ඇඩ්ජස්ට්මන්ට් මිලදී ගන්න තියෙනවා. ඉතින් ඇඩ්ජස්ට්මන්ට් පිළිබඳව කතා කරද්දී ඔයාලට මම මේ විදිහට ප්ලාස්ටික් ඇඩ්ජස්ට්මන්ට් පිළිබඳවත් කියලා දෙන්න. මේ තියෙන ප්ලාස්ටික් ඇඩ්ජස්ට්මන්ට් මේවා අපිට බබාලාගේ බෑග් වලට දාගන්න පුළුවන් මේ විදියට. ඒ වගේම මේ තියෙන්නේ මේ විදියට අපිට ලොක් කරගන්න පුළුවන් කෑලි මේ විදියට තියෙනවා. ඉතින් ඒවා ප්ලාස්ටික් වලින් අපිට මිලදී ගන්න පුළුවන්. හෑන්ඩ් බෑග් එකකට වගේ ගන්නව නම් අනිවාර්යයෙන්ම මේ විදියට සිල්වර් එකෙන් එන ලස්සන ඒවා තෝරගන්න. ඉතින් අපි ඊළඟට කතා කරමු බෑග් එකේ හැන්ඩල් වලට දාගන්න මේ වගේ ස්ක්වෙයාර් වගේ තියෙන මේ වගේ කෑලි තියෙනවා. ඉතින් ඒවා මේ විදියට අපිට බෑග් එකේ හැන්ඩල් එක බෑග් එකට සම්බන්ධ කරගනිද්දි මේ විදියට දාගන්න පුළුවන්. එතකොට අපිට ඒ නිසා තමයි බෑග් එකේ පටිය මේ විදියට ලස්සනට එහෙට මෙහෙට කරන්න පුළුවන් වෙන්න තියාගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ වගේ කොටු හැඩේ ඒවා වගේම ඔයාලට පුළුවන් මේ විදියට රින්ග්ස් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ රින්ග්ස් වලත් තියෙනවා මේ විදියට එක සයිසස්. ඉතින් ඔයාලට පුළුවන් කැමති සයිස් එකක් තෝරගන්න. ඉතින් මේ විදියට බෑග් එකේ ප්‍රමාණයට ගැලපෙන්න තමයි රින්ග් එක තෝරගන්න ඕනේ. ඉතින් ඒ වගේම මේ තියෙන්නේ ලොක්ස් මේ විදියට අරලා මේ විදියට සම්බන්ධ කරගන්න පුළුවන්. ඔයා දන්නවා බෑග් එකක මේ විදියට පිටිපස්සෙන් ඉස්සරහට කෑල්ලක් කොටසක් ඇවිල්ලා ඒක ඊට පස්සේ මේ විදියට ලොක් කරලා තමයි සම්බන්ධ කරගන්නේ. මෙන්න මේ විදියට ලොක් කරලා සම්බන්ධ කරගන්න කෑලි තමයි මේ තියෙන්නේ. ඉතින් ඒවත් ඔයාට සිල්වර් කලර්, ගෝල්ඩ් කලර් විදියට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ විදියට ආයලට්ස් වර්ග තියෙනවා. මේ විදියට දෙපැත්තෙන් පංච් කරගන්න පුළුවන්. ඒවා අපි මහද්දි බලමු. ඉතින් ඒ වගේම තමයි මේ තියෙන්නේ මැග්නට් ආයලට්. ඉතින් මැග්නට් ආයලට් එකත් අපිට පුළුවන් මේ විදියට කාන්දමක් තමයි මේ විදියට දෙපැත්තෙන් ඇවිල්ලා සම්බන්ධ කරගන්න මේ විදියට බෑග් එකට සම්බන්ධ කරගන්න තියෙන්නේ. ඉතින් ඒකත් මේ විදියට පිටිපස්සෙන් ඇවිල්ලා කෑල්ලක් ඒ විදියට තියලා සම්බන්ධ කරගන්න තමයි අපි පාවිච්චි කරන්නේ. ඔයාලට පුළුවන් මැග්නට් ආයලට් කියලා මිලදී ගන්න වෙළඳපොලෙන්. ඉතින් ඒ වගේම තමයි මේ තියෙන්නේ වෙල්බෝන්. ඉතින් වෙල්බෝන් වලත් කළු පාට, සුදු පාට විදියට කලර්ස් වලින් මිලදී ගන්න පුළුවන්. ඉතින් රෙදි වලින් බෑග් එකක් කරගන්නව නම් වෙල්බෝන් වගේ පාවිච්චි කරාම ප්‍රමාණවත්. ඉතින් මේ විදියට පොඩි වෙල්බෝන් කොටස් මේ විදියට අපිට පුළුවන් බෑග් එකට මේ විදියට අවශ්‍ය ප්‍රමාණය කපලා මේ විදියට සම්බන්ධ කරගන්න.
මෙන්න මේ විදියට දෙපැත්තට තියලා අලව ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි කතුරු පිළිබඳව කතා කරවතින්. ඉතින් ඔයා කතුරු අනිවාර්යෙන් මේ විදියට ටිකක් ශක්තිමත් බවකින් යුක්ත කතුරක් පාවිච්චි කරන්න වෙනවා. රෙදි කපා ගන්න කතුර වගේ නෙමෙයි. ඒ කතුරුනුත් ඔයාට කරගන්න පුළුවන්. හැබැයි මම මේ කතා කරන්නේ සයන් රැකියාවක් විදියට කරනවා නම් ඔයාට දිගටම මේ දේවල් කපන්න වෙන නිසා ටිකක් හයිය රෙදි පාවිච්චි කරන නිසා ටිකක් හොඳ ඝනකමින් යුක්ත කතුරක් පාවිච්චි කරන්න. ඉතින් සමහර කෙනෙකුට මේක දැක්කම හිතේවි මේ තියෙන බඩු ටිකෙන් පුළුවන් ද බෑග් නිර්මාණ කරන්න සයන් රැකියාවක් විදියට කරන්න කියලා. ඒ වගේම තවත් කෙනෙකුට හිතෙන්න පුළුවන් මෙච්චර බඩු ඕන වෙනවද බෑග් නිර්මාණ කරගන්න කියලා. ඉතින් මම අද ඔයාලට කරලා පෙන්නුවේ මේ විදියට දල වශයෙන් ඔයාලට අවශ්‍ය අවබෝධය ලබා දෙන වීඩියෝ එකක් පමණයි. ඉතින් ඒ වුණාට ඔයාලට පේනවා මෙතන ටිකක් වැඩිපුර බඩු තියෙනවා. ඉතින් මේ ඔක්කොම බඩු වලට මට වියදම් උනේ රුපියල් 3500ක් වගේ. ඊටාම සුළු මුදලක් තමයි. ඉතින් මෙතනින් පුළුවන් ගොඩාක් බෑග් කරගන්න. අපි ඉදිරි වීඩියෝ වලදී බලමු කොහොමද ඒව කරගන්නේ කියලා. ඉතින් ඔයාලට කියන්න ඕනේ ඔයාලට ස්වයං රැකියාවක් විදිහට නැතුව තනියෙන් බෑග් එකක් මහ ගන්නව නම් රුපියල් 1500ක් විතර මුදලකට මිලදපලේ මිලදී ගන්න තියෙන බෑග් එකක් රුපියල් 500ක් වගේ සුළු මුදලකට ගෙදරදී මහ ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ආදරෙන් ආරාධනා කරනවා ඔයාලට ඉදිරියේදීත් මාත් එක්ක එකතු වෙලා ඉන්න. මම ඔයාලට කියලා දෙන සූදානමින් ඉන්නවා බෑග් එකේ පැටර්න් විතරක් නෙමෙයි බෑග් එක සම්පූර්ණයෙන්ම ෆිනිෂ් කරලා කොහොමද ලස්සනට බෑග් එකක් මහගන්නේ කියලා. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එකෙන් ඔයා බෑග් නිර්මාණකරණය පිළිබඳව දල අවබෝධයක් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඉදිරියටත් එකතු වෙලා ඉන්න. ඔයාලට මම ලස්සන හෑන්ඩ් බෑග්, ස්කූල් බෑග් වගේ ගොඩක් බෑග් නිර්මාණය කරගන්න පිළිබඳව වීඩියෝස් අරගෙන ඉන්න සූදානමින් ඉන්නවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මගේ channel එකේ මේ වගේ වීඩියෝස් විතරක් නෙමෙයි මැහුම් වීඩියෝස් ගොඩාක් මම කරලා තියෙනවා, කේක් වීඩියෝස් කරලා තියෙනවා, ඒ වගේම ගෙතුම් මුලින් ඉඳන් උගන්වලා තියෙනවා. ඒ වීඩියෝස් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් විතරක් මාව subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් notification එක ගෙන ගන්න bell icon එක click කරන්න. ඉතින් එහෙනම් ඉක්මනින්ම ලස්සන බෑග් එකක් මහගන්න වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම් මං ishu.